හායි යාළුවනේ. අද අපි යන්නේ ගලපිටයාය. මේ ගලපිටයාය යන්න තියෙන්නේ බදුල්ල කොළඹ පාරේ ඇවිල්ලා බඹරකන්ද දියැලට හැරෙන පාර තියෙනවා කළුපහණින්. කළුපහණෙන් හැරිලා කිලෝමීටර් 1කමාරක් විතර එද්දී දකුණු පැත්තට තියෙනවා ගලපිටයාය. අපි යන අද ලස්සන දියැලක් බලන්න. මේක සැඟවුණු දියැලක්. අපි ගිහින් බලමු ඉස්සරහට. මේ තියෙන්නේ කෙලින්ම යන්න තියෙන්නේ මේ පාර බඹරකන්ද දියැල පාර. අපි යන්න තියෙන්නේ මේ පාර. මෙතන මේ බෝඩ් එකක් දාලා තියෙනවා ගලපිටයාය කියලා. අපි ඉස්සරහට ගිහලා බලමු. මමත් යන ෆස්ට් ටයිම් යන්නේ. පාර දන්නේ නැහැ. අහගෙන යන්න වෙන්නේ. ඉස්සරහට ගිහලා බලමු.
දැන් තමයි දියල ගාවට ආවේ. මාරම ලස්සනයි. දුබාවික පරිසරයක ඉඳලා තියෙන්නේ. මේක සැඟවුණු දියල්ලක්. මම මේක Instagram එකේ දැක්කා, Facebook එකේ ෆොටෝස් දැක්කා. කවුරු වීඩියෝ කරලා විස්තර දාලා තිබුණේ නැහැ. එන කාරණා ගණනාවේ ගොඩක් අමාරුයි. විශේෂ අවසරයක් අරගෙන තමයි ආවේ. ඔයගොල්ලන්ට මේ හොටෙල් එක බුක් කරලා යනවා නම් ඔන්න පුළුවන් මේ ලේසි ඉන්න නැත්නම් දියල විදිය තමයි එන්න තියෙන්නේ. ඒකත් ගොඩක් අමාරු වැඩක්. අපිට ගොඩක් උදව් කරනකම් තියෙනවා. ඒකට ඒක මතක් කරනවා. ආරම්භ ලස්සනයි. අදන වතුර පාරක් අඩුයි. දෙපැත්තට තියෙන ගල්, මේ පැත්තට තියෙන ගල්, මේ පැත්තට තියෙන ගල්. මේ ගල් දෙක අතරින් තමයි මේ දියල වැඩෙන්නේ.
ආවට පස්සේ වෙලා යනවා තේරෙන්නේ නැහැ. අමුතුම ලෝකයක්. ඒක කියන්න තේරෙන්නේ නැහැ. ඔයගොල්ලෝ ඇවිල්ලා බලන්න. පරිසරය අපවිත්‍ර කරන්න එපා හැමදාම වගේ මම කියනවා. අපි ඇවිල්ලා පරිසරයේ සුන්දරත්වය ඉරලා පරිසරයට කිසිම කරදරයක් කරන්නේ නැතුව අපි මේ සුන්දරතන නවතලා දැන් මේක තමයි අපේ යුතුයකම. අපි ඉස්සරහට එන ගිහිල්ලා බලමු. මාරම ලස්සනයි බලන්න. මාසි දෙමිලා දිනනවා. ඉතරම වතුර පාත් කරනවා. ඉස්සරහා බලලාම අපිට පේන්නේ ලොකු ගලක් ඉර වෙලා තියෙනවා මේ ගල් දෙපොක්කාව මැද්දෙන්. මේක පිටිපස්සෙන් තමයි දියැල්ල තියෙන්නේ. මෙතනින් එහාට මේ ගල වැටෙන්නේ නැහැ. මොකද මේ ගලේ මේ විශාලත්වය වැඩි උඩ කොටස. ගල ඇවිල්ලා හිර වෙලා තමයි තියෙන්නේ. ඉතින් මේක ස්වභාවික පිළිවීම. ඒකත් එක්ක මාරම ලස්සනයි මේ දර්ශනය.
වීඩියෝ ෂෙයා කරන්න, ලයික් කරන්න, අපි සබ්ස්ක්‍රයිබ් කරන්න, තවත් අයට බලන්න මේ වගේ වීඩියෝ ඉස්සරහට අපිත් එක්ක රැඳිලා ඉන්න කියලා අපි ආරාධනා කරනවා. එහෙනම් අපි අද මෙතනින් සමුදෙනවා. මේ ගලපිටයාය දියැල්ල